භෞතික විද්‍යාවේදී ඉංග්‍රීසියෙන් ක්වොන්ටම් ජාලය කියලත් ක්වොන්ටම් එන්ටැන්ගල් කියලත් ඉංග්‍රීසියෙන් සිංහලෙන් ක්වොන්ටම් ජාලය කියලත් කියන්නේ භෞතික වස්තු අතර තියෙන අන්තර් සම්බන්ධතාවයකට. ඒ සම්බන්ධතාවයට දුර ප්‍රමාණ බලපාන්නේ නැහැ. ඒ අනුව විද්‍යාත්මක සිද්ධාන්තය අනුව ආලෝක වර්ෂ දහස් ගාණක් ඈත තියෙන භෞතික වස්තු දෙකක් වුණත් එක වගේ හැසිරෙන්න පුළුවන්කම තියෙනවා. ඒ හැසිරෙන කොටේ වස්තු දෙක අතර තියෙන සම්බන්ධතාවය තමයි ක්වොන්ටම් එන්ටැන්ගල්මන්ට් කියලා කියන්නේ. මේ සම්බන්ධතාවය භෞතික වස්තු අතර විතරක් නෙවෙයි, ඒ භෞතික වස්තු තුළ තියෙන අධ්‍යාත්මික ශක්තිය අතරත් පවතින්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ අපේ අධ්‍යාත්මික ශක්තිය කියන්නේ අපේ හිත නැත්නම් අපේ සිතුවිලි, අපේ හැඟීම් ක්‍රියා කරන බලවේගයට. ඒ ක්‍රියාකාරීත්වයට බලපාන එක්තරා විදිහේ කම්පන ප්‍රමාණයක් තියෙන්න ඕනේ. ඉංග්‍රීසියෙන් කියන්නේ ෆ්‍රීකවන්සි කියලා. vibration. උදාහරණයක් වශයෙන් ගත්තොත් එක මොබයිල් එකකින් තව මොබයිල් එකකට පණිවිඩයක් යනකොට නැත්නම් හැතැක්ම 100,000 ගාණක් ඈත ඉන දෙන්නෙක් එකම කම්පන ප්‍රමාණයකින් මොබයිල් යන්ත්‍ර දෙකක් පාවිච්චි කරනකොට ඒ දෙන්නටම එක ළඟ ඉන්නවා වගේ කතා කරන්න පුළුවන්. දැන් කතා කරනවා විතරක් නෙවෙයි, වීඩියෝ මාර්ගයෙන් එකිනෙකාගේ මුහුණ බලාගෙන මේ ළඟ ඉන්න වගේ කතා බහ කරන්න, සාකච්ඡා කරන්නත් පුළුවන්. අන්න ඒ අවස්ථාවේදී ඒ යන්ත්‍ර දෙක අතර ක්‍රියාත්මක වෙන්නේ අර ක්වොන්ටම් එන්ටැන්ගල්මන්ට් කියන සම්බන්ධතාවය. ඒ නිසා අපටත් විවිධ වස්තු එක්කම වගේ විවිධ පුද්ගලයන් එක්කත් අන්නේ විදිහට අන්තර්ජාල සම්බන්ධතාවයක් පවත්වන්න පුළුවන්කම තියෙනවා. උදාහරණයක් වශයෙන් ගත්තොත් ආලෝක වර්ෂ 100,000 ගණනක් ඈත තියෙන ග්‍රහ වස්තු අපේ එදිනදා ජීවිතයට බලපානවායි කියන සිද්ධාන්තයේ උඩ තමා ජ්‍යොතිෂ විද්‍යාව ගොඩනැගිලා තියෙන්නේ. ඒනුත් පෙන්වු කරන්නේ එක එක ග්‍රහවස්තු වල තියෙන කම්පන ප්‍රමාණයට අනුව කම්පණය වෙන අණු අප ගාව තියෙනවා. ඒක නිසා සමහර අවස්ථාවලදී ඒ අණු එක එක ඊට අනුගත වෙන ග්‍රහලෝකවල ෆ්‍රීකවන්සි එක උඩ, ශක්ති තරංග උඩ ඒ අණුව ක්‍රියාත්මක වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ අතින් බලනකොට වැදගත් දෙයක් වෙනවා, අප තුළ තියෙන ශක්ති වර්ග බලනකොට එක එක ශක්ති එක එක සාධකයක් ෆැක්ටර් නම් සාධකයක් නම් අපි හැම කෙනෙක්ම ඒ වගේ සාධක රාශියකින් සමන්විත මහා සාධකයක්. ඒකට හේතුව බුදුදහම අනුව කොච්චර කාල අපි මේ සංසාරයේ ජීවත් වෙලා තියෙනවද කියලා කියන්න බෑ. බුදුහාමුදුරුවෝ කියනවා අනමතග්ගෝ අයං සංසාරෝ. මටවත් කියන්න බෑ මගේ සංසාරයේ කොච්චර දිගද කියලා, කවද්ද මේ සංසාරයට මං ඇතුළුනේ කියලා.
දැන් අන්නේ තරම් කාලයක් තිස්සේ මොනතරම් ජීවාත්ම තුල ජීවත් වෙන්නේ නැද්ද? අපි ගැඩවිල් පණු වගේ, නයි පොළොංගු වගේ, කොටු වලසු වගේ, යක්කු වගේ, පෙරේතය වගේ, භූතය වගේ, දෙවි දේවතාවෝ වගේ ජීවත් වෙන්නේ නැති. අන්නේ ජීවිතවලදී අප තුළ රැස් වෙච්ච කර්ම ශක්තිය සාධක වශයෙන් අප තුළ තියෙන්න පුළුවන්. ඒ හින්දා එකම පුද්ගලයෙකුට අපිට දැන් මනුස්ස කියලා කියන්නේ මනුස්ස කියන කේස් එක ASCII කොපුව ASCII සාධක ගොඩක් තියෙන්න පුළුවන්. දැන් පෙරේත කේස් එකක් ASCII නම් එක සාධකයක් තියෙන්නේ පෙරේතකමයි. පින් දීලා එයාගේ හිත වෙනස් වෙච්ච ගමන් එයාට ඒ ආත්මෙ ඉන්න බෑ, ඒ කේස් එකේ ඉන්න බෑ. ඒ ආත්මෙන් එයා මිදෙනවා. දෙවියෙක් තුළ තියෙන්නේ බ්‍රහ්මයෙක් තුළ තියෙන්නේ එකම සාධකයක්. එයාගේ ඒ පුණ්‍ය සාධකේ ඉවර වෙලා හිටම් පාප සාධකයකට පත් වුනහම ඉන්න බෑ ආත්මෙ. බ්‍රහ්ම ලෝකේ හිටියත් දිව්‍ය ලෝකේ හිටියත් ආපහු නිරයට යන්න පුළුවන්, තිරිසන ආත්මයට යන්න පුළුවන්, පෙරේත ආත්මයට යන්න පුළුවන්. බුද්ධ ශාසන රාශියකම ඒ බව සඳහන් වෙනවා. ඒ තියෙන්නේ ඒ පුළුවන් කාර්කම, ඒ ෆැක්ටර් එක, ඒ සාධකය. සාධක රාශියක් තියෙන අප තුළ තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් අඟුලිමාල 10 ගාණක් මිනිමරලා ඇඟිලි කපලා ඒ ඇඟිලි කුණු වෙනවට මාලයක් වගේ හදාගෙන කරේ දාගෙන හිටපු දරුණු මිනිමරුවෙක්. ඒ වුණාට බුදුහාඳුරෝ ඒ දරුණු මිනිමරුවව මහරහතන් වහන්සේ නමක් බවට පත් කළා. අදත් ඒ රහතන් වහන්සේගේ කරුණාව ගැබ්බෙච්ච අඟුලිමාල පිරිත බුදුම බලයක් වැඩ කරනවා ගැබිනි මවුරන්ට. ආලෝක කියන යක්ෂයා. තෝමන් කකුල් කෙටි දෙකෙන් අල්ලලා සක්වල ගලට බීජ කරනවා කියලා හිටන් කියාගෙන ආයි බුදුහාඳුරන්ට තර්ජනය කරගෙන අන්තිමට මාර්ගඵලලාභී බුද්ධ පාසකේ බවට පත් වුණා. කිසాగෝතුන් පිස්සු හැදිලා ආවේ. බුදුහාඳුරට පටාචාරා පිස්සු හැදිලා ආවේ. මහරහත් තෙරණියන් බවට පත් වුණා. වසූචි කද ඇද්ද සුනීත කියන සක්කින මිනිසයා මහා රහතන් වහන්සේ කෙනෙක් බවට පත් වුණා. විනය පිළිවෙත අගතැන්පත් වෙච්ච පුද්ගල බවට පත් වුණා. ප්‍රථම ධම්ම සංගණායේදී සංගායනායේදී විනය දේශනා කළේ අන්න ඒ වසුරු කඩ කලින් අරගෙන ගිය සක්විති රහතන් වහන්සේ. එතකොට ඒ වගේ පුද්ගලයෙක් තුළ සෝපාක මලමිණියක බැඳලා තිබිච්ච අඩු කුලේ මිනිස්සෙක් රාහත් බවට පත් වුණා. ඒ නිසා අපි හැමෝම තුළ ඒ සාධක තියෙනවා. බුදු වෙන්නත්, පසේ බුදු වෙන්නත්, රහත් වෙන්නත්, නිවන් දකින්නත් පුළුවන් සාධක අප තුළ තියෙනවා. අපි සාධක රාශියකින් හැදිලා තියෙන මහා සාධකයක්. හැබැයි ඒ සාධක මතුවෙන්න නම් අපි එක එක අවස්ථාවලදී එක එක සාධකවලට අනුගත වෙන්න පුළුවන්කම තියෙන්න ඕන. හොරුන්ව මංකොල්ලකාරයන්ව ආශ්‍රය කරන මිනිස්සෙක්, ගැට කපන්නන්ව ආශ්‍රය කරන මිනිස්සෙක්, කුලියට මිනිමරන අයව ආශ්‍රය කරන මිනිස්සෙක් තුළ ඇති වෙන ගතිය නෙවෙයි ඒ එක්කෙනාම ගුණයාපත් ගුල්ලන් ආශ්‍රය කරනකොට, සිල්ලුතුන් ආශ්‍රය කරනකොට, ගුණෝතුන් ආශ්‍රය කරනකොට, මානමේනියන් ආශ්‍රය කරනකොට මතුවේ. බුදුහාඳුරෝ දේශනා කළා තියෙනවා
උන්වහන්සේ කියනවානේ උන්වහන්සේ බුදු වෙන්න කලින් නිවන් දකින්න කලින් මහා ප්‍රඥාව අවදුණයි කියලා පඤ්ඤා චක්කු උදපාදි කියලා පඤ්ඤා උදපාදි කියලා සඳහන් වෙනවානේ උන්වහන්සේගේ ප්‍රථම ධර්මදේශනාවේ ධම්මචක්කප්පවත්තන සූත්‍රයේදී අන්න ඒ වගේ ප්‍රඥාව අවදි වෙන්න ඕනේ. ඒක තමයි ප්‍රධාන සාධකයක් නිවන් දකින්න තියෙන. රහත් වෙන්න තියෙන, බුදු වෙන්න තියෙන. ඒ සාධකය අවදි කරගන්න උපකාරවත් වෙන කාරණා 4ක් බුදුහාඳුරෝ දක්වනවා මහා පඤ්ඤා සූත්‍රයේදී. මහා පඤ්ඤා සූත්‍රයේ තියෙන්නේ සංයුත්ත නිකායේ 5 වෙනි කාණ්ඩයේ 2 වෙනි කොටසේ 256 පිටුවේ. ඒකෙදි කියනවා සප්පුරිස සංසයෝ මහා පඤ්ඤාය සංවත්තති කියලා. සත්පුරුෂ ආශ්‍රය සංසේවනය මහා ප්‍රඥාව පහළ වීමට නිවන් දකින ප්‍රඥාව අවදීමට හේතු වෙනවා කියලා. මේ සංසේවනය කියන්නේ quantum entanglement විද්‍යාත්මක භාෂාවෙන් කියන. අන්නේ සංඥාව සේවනය කිරීම. ඒ සංඥාව අපිට සේවනය කරන්න පුළුවන් වෙනවා සත්පුරුෂ ආශ්‍රයෙන්. සත්පුරුෂත් එක්ක අනුගත වෙලා සම්බන්ධ වෙලා. සමහර විට ඒ සත්පුරුෂයා මනුස්ස ලෝකේ ඉන්න පුළුවන්. රහතන් වහන්සේ කෙනෙක් මාර්ගඵලලාභියෙක් වශයෙන් දිව්‍ය ලෝකයක ඉන්න පුළුවන්. බ්‍රහ්ම ලෝකයක ඉන්න පුළුවන්. දැන්ටත් මනුස්ස ලෝකවල දිව්‍ය ලෝකවල බ්‍රහ්ම ලෝකවල ජීවීන් ඉන්නවා. නොයෙක් දිවරුන්ගෙන් බණ අහලා නිවන් දැක්ක රහත් වෙච්ච උත්තමයෝ. සමහර විට ගෞතම බුදුහාඳුරන්ගෙන් නෙවෙයි ඊට කලින් පහළ වෙච්ච බුදුරුන්ගෙන් බණ අහලා රහත් වෙච්ච මාර්ගඵල බබ්බ ඇත්තෝ ඉන්න පුළුවන් ඒ ලෝකවල. ඒ අයත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් සාධකයක් අපි හැම කෙනෙක් ගාම තියෙන්න පුළුවන්. ඒ පංකලිකුවාගේ ඒ කෙනා තුළ ආර්යයන් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් සාධක විතරක් නෙවෙයි මිනිමරුවන් දාමරිකයන් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් සාධකයක් තියෙන්න පුළුවන්. ඒන බලකට ඕනෑම හොඳ කෙනෙකුට නරක වෙන්න පුළුවන් නරක කෙනෙකුට හොඳ වෙන්න පුළුවන්. අන්න ඒවට පුළුවන් කාර්යකම් සංසාරයේ අපි එකතු කරගෙන තියෙනවා. අපි සංසාරයේ සත්පුරුෂයන් ආශ්‍රය කරලා තියෙන්න පුළුවන් අසත්පුරුෂයන් ආශ්‍රය කරලා තියෙන්න පුළුවන්. ඒ වගේ සත්පුරුෂ ගුණ වඩලා තියෙන්න පුළුවන් අසත්පුරුෂ ගුණ වඩලා තියෙන්න පුළුවන්. අන්නේ රාශියක එකතුවක් අප තුළ තියෙනවා. quantum entangle කියන සිද්ධාන්තයේ උඩ අපි අනුගත වුණොත් නිවන් දැක උත්තම එක මනුස්ස ලෝකේ දිව්‍ය ලෝකේ බ්‍රහ්ම ලෝකේ ඉන්න අපිට මේ ආත්මෙදිම නිවන් දකින්න පුළුවන්. ඒ වගේම පව් කරන දාමරිකයන් එක මිනිමරුවන් එක හොරුන් එක තක්කඩින් එක සම්බන්ධ වුණොත් කුඩුකාරයන් එක සම්බන්ධ වුණොත් අධ්‍යාත්මික වශයෙන් quantum entanglement අපිට ඒ තත්ත්වයටපත් වෙන්න පුළුවන්. එයින් පැහැදිලි වෙනවා අප තුළ පුළුවන් කාර්යකමක් තියෙනවා ඕනම වර්ගයක සාධකයක් එක්ක අනුගත වෙන්න. මොකද ඊට අදාළ ඒ ෆ්‍රීකවන්සි එක තියෙන සාධක අපි තුළ තියෙන්න පුළුවන්. මෙන්න විදිහකින් කියනොත් මේ අපේ ශරීරය තුළ හිත මම කතා කළ හිත ගැන හිතාස්සේ තියෙන්න පුළුවන් මනෝකාය තුළ තියෙන්න පුළුවන්. ඒ වගේම අපේ භෞතික කාය තුළ මොනතරම් රෝග බීජ තියෙන්න පුළුවන්ද? පැපොල් බීජ තියෙන්න පුළුවන්.
හෙම්බිරිසා බීජ තියෙන්න පුළුවන්. කොරෝනා බීජ වලට අනුගත වෙන්න පුළුවන් බීජ තියෙන්න පුළුවන්. ශක්ති බීජ. අන්න ඒවා තිබිලයි මතුවෙන්නේ කවදා හරි. දැන් හුඟ දෙනෙකුට පැපල් හැදිච්ච අයට අවුරුදු 70 80 වෙනකොට ආයි පැපල් හැදෙන්න පුළුවන්. ඒ මොකද විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා අපේ ස්නායු පද්ධතියේ අර හැදිච්ච හොඳ වෙච්ච පැපල් වල ශක්ති බීජයක් තැන්තල තියලා තියෙන්න පුළුවන් කියලා. දැන් ඒවට ඉන්ජෙක්ෂන් හොයාගෙන තියෙනවා. ඒව හැදෙන එක ප්‍රතිශක්තිය හදන්න පුළුවන්. ඒ වගේම අප තුළ තියෙන්න පුළුවන් සාධක භෞතික සාධක ලෙඩ රෝග හදවන සාධක වගේම ලෙඩ රෝග වළක්වන්න පුළුවන් ප්‍රතිශක්ති සාධකයක් තියෙන්න පුළුවන්. ඒන බලනකොට කිසිම පුද්ගලයෙක් කිසිම සත්වයෙක් හොඳයි කියලා නරකයි කියලා වෙන් කරන්න බෑ. එකම පුද්ගලයෙක් තුළ නොයෙක් බුදුරු ආශ්‍රය කර බුද්ධ ශක්තිය තත්පර තෙරුතුන සාධක වශයෙන්. ඒ වගේම මායත් එක්ක සම්බන්ධකම් පවත්වලා මාර සාධකත් අප තුළ තියෙන්න පුළුවන්. එක එක වකවානුවලදී හරියට එක එක දසාවලදී අනු දසාවලදී උපදසාවලදී සූක්ෂම දසාවලදී අපේ ජීවිතය තුළ එක එක ශක්ති වර්ධනය වෙලා අපිට පලාපල ලබා දෙනවා වගේ අප තුළ තියෙන යහපත් ශක්ති වර්ධනය කරගෙන ඒ ශක්තිය වර්ධනය වෙන ශක්තිය පාවිච්චි කරනකොට ගුණයහපත්කම පාවිච්චි කරනකොට ගුණයහපත්කම වර්ධනය වෙනවා. නපුරුකම් පාවිච්චි කරනකොට නපුරුකම් වර්ධනය වෙනවා. ඒකට බලපාල තියෙනවා නපුරු අය ආශ්‍රයයත් ගුණයහපත් අය ආශ්‍රයයත්. දැන් බොහොම හොඳ සත්පුරුෂ පුද්ගලයෝ ඉන්නවා යකාට වගේ කේන්ති යනවා. කේන්ති ගියාම එයා අමනුෂ්‍යයෙක්. සමහර අය ඉන්නවා බොහොම හොඳ මිනිස්සු බීලා මත් වුණාම අමනුෂ්‍යයෙක්. ඒ දිව්‍යෙක් වගේ හිටිය මිනිස්සයා තුළ අර අමනුෂ්‍යකම් මතුවුනේ එයා ආශ්‍රේ ඒ සාධකයේ තිබිච්ච නිසා. ඒ නිසා අපි හැමෝගෙම යුතුකමක් තියෙනවා පුළුවන් තරම් දුරට සත්පුරුෂයන් ආශ්‍රය කරමින් සත්පුරුෂ ක්‍රියාවන්හි හිතෙන් කයෙන් වචනයෙන් යෙදෙමින් ඒ සත්පුරුෂ සාධකවල බලය වර්ධනය කරගන්න. ඒවා පාවිච්චි කරන්න නම් ඒවා දුර්වල වෙනවා. පාවිච්චි කරනකොට ඒවා වර්ධනය වෙනවා. ඒ සඳහා අපිට උපකාරවත් වෙන සත්පුරුෂ රාශියක් මම කිව්වා මනුෂ්‍ය ලෝකෙත් දිව්‍ය ලෝකවලත් බ්‍රහ්ම ලෝකවලත් ඉන්න පුළුවන් කියලා. ඒ අය දැනුවත් හෝ නොදැනුවත් හෝ ක්වොන්ටම් එන්ටැන්ගල් කියන සිද්ධාන්තයේ තීරක උඩ අපේ අධ්‍යාත්මයට අපේ හිතට පුළුවන්කම තියෙනවා ඒවත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ සඳහා අපිට උපකාරවත් වෙන භාවනා කිරීම. වැඩි දෙනෙක් කරන විදර්ශනා භාවනාව නේ සමත භාවනාව. සමත භාවනා මාර්ගයේ වුණත් අපේ හිත දැන් එක අවස්ථාවකදී අපේ හිත තිබුණා නිරේක ඉන්න පුළුවන්. පිච්චි ඉන්න වෙලාවල් තියෙනවා. එක අවස්ථාවක අපේ හිත පෙරේත අපායක ඉන්න පුළුවන්. නැති බෙරකමෙන් පීඩා විඳින, ලෝභකමෙන් පීඩා විඳින. එක ආත්මයක අපේ හිත යක්ෂ තත්වයක ඉන්න පුළුවන්. තව ආත්මයක දේව තත්වයක තියෙන්න පුළුවන්. තව අවස්ථාවකදී බ්‍රහ්ම තත්වයක තියෙන්න පුළුවන්. තව අවස්ථාවකදී ආර්ය තත්වයකට හිතපත් වෙන්න පුළුවන්. භාවනා කරනකොට
බුදුහාඳුරු කිටි මාර්ගය දේශනා කළා තියෙනවා සබ්බ පාපස්සා කරන. අර පාප බලවේගයෙන් පාවිච්චි නොකර ඉන්නවා. අප තුළ තියෙන පාප සාධක. පව් කරන්න තියෙන පුළුවන් කාරකම්. අන්න එතකොට මතුවෙනවා කුසල සුපසම්පදා කුසලතාවයේ පුළුවන් කාරකම යහපත් දේ කරන්න. මෛත්‍රිය දක්වන්න, කරුණාව දක්වන්න, මුදිතාව දක්වන්න, උපේක්ෂාව දක්වන්න, අනුකම්පාව දක්වන්න, දයාව දක්වන්න පුළුවන්කම හම් වෙනවා. අපිට තියෙනවා ආදරය කරන්න පුළුවන් ශක්තියක් තියෙනවා, වෛර කරන්න පුළුවන්, ක්‍රෝධ කරන්න පුළුවන් ශක්තියක් තියෙනවා. අන්න ඒවා පාවිච්චි නොකරනකොට දුර්වල වෙනවා, පාවිච්චි කරනකොට වර්ධනය වෙනවා. ඒ වර්ධනය සඳහා අපේ හිත අපි දැනුවත්වත් අනිත්‍ය නොදැනුවත්වත් ක්වොන්ටම් එන්ටැන්ගල් කියන න්‍යාය උඩ විශ්වයේ තියෙන තවත් සාධකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ සාධක ඔච්චර ඈතක තියෙනවද කියලා කියන්න බෑ. අද විද්‍යාව හොයාගෙන තියෙනවා අපි වගේ ක්‍රියා කරන තා පුද්ගලයා මේ විශ්වයේ ඉන්නවා කියලා. මෙච්චර ප්‍රමාණයක් ඉන්නවා කියලා කියන්නේ අපි වගේම අය. ඒ වගේම ඒගොල්ලෝ දැන් අලුතින් තියරි එකක් හදලා තියෙන පැරලල් යුනිවර්ස් කියලා. මේ අපේ විශ්වය වගේම තවත් විශ්ව තියෙන්න පුළුවන්. රාශියක් එක වගේ ක්‍රියාත්මක වෙන්නේ. එයින් එකක් පැහැදිලි වෙනවා අපි මේ විශ්වයේ මේ සමස්තයෙන් වෙන් වෙච්ච වෙන පුද්ගලයෙ නොවේ. අපි හැම කෙනෙක් තුළම මුළු මහත් විශ්වයම තියෙනවා. ඒකයි බුදුහාඳුර රෝහිත සූත්‍රයේ දේශනා කළේ ව්‍යාමත්ත කලෙබරේ පඤ්ඤාපේමි ලෝකංච කියලා. ලෝක සමුදයංච, ලෝක නිරෝධංච, ලෝක නිරෝධ ගාමිනී පටිපදංච කියලා. මේ බඹයක් වන අපේ ශරීරය තුල මුළු මහත් විශ්වයම තියෙනවා. උන්වහන්සේගෙන් අදහස් කළේ ක්වොන්ටම් එන්ටැන්ගල්මන්ට්. ඒ පුළුවන්කාරකම තියෙනවා. අප තුළ තියෙනවා අපාගත වෙන්න පුළුවන් ශක්තිය. බුදුහාඳුර සූත්‍ර කීපයකදී පැහැදිලි කරලා තියෙනවා. පයේ නියපැත්තට පස් ටිකක් අරගෙන මහන්නේ වැඩි පස් තියෙන මහ පොළොවේද මේ නියපිට තියෙන්නේ. සුළු ප්‍රමාණයේ තියෙන ඉඩ අනන්ත ප්‍රමාණ පස් තියෙන මහ පොළොවේ. ඉතින් ඒ වගේ තමයි මහන මේ මනුෂ්‍ය ජීවිතයේ කෙලවරයි නැවත මනුෂ්‍ය ජීවිතයක් ලැබලා මෙන්න මේ නියපිට තියෙන පස් පොඩ්ඩ වගේ නොලැබෙලා මේ මහ පොළොවේ තියෙන පස් වගේ ප්‍රමාණයක්. ඉතින් ඒ මනුෂ්‍ය ප්‍රමාණයෙන් ආර්ය භාවයටපත් වෙන්න පුළුවන්, රහත් වෙන්න පුළුවන්, නිවන් දකින්න පුළුවන් අය කොච්චර අල්ප ප්‍රමාණයක්ද ඇත්තේ. හැබැයි අල්ප හරි ප්‍රමාණයක් තියෙනවා. තා පැහැදිලි හැම සත්වයක් තුළම කවදා හරි රහත් වෙලා නිවන් දකින්න පුළුවන් හැකියාව කියලා සාධකේ තියෙනවා. පුද්ගලයා නිවන් දකින්න කියන්නේ පිටින් නිවන ඇවිල්ලා නෙවෙයි. ඒ නිවන් දකින්න උපකාරවත් වෙන නිවන සාක්ෂාත් කරන ශාවක බුද්ධත්වයේ හරි පච්චේක බුද්ධත්වයේ හරි සම්මා සම්බුද්ධත්වයේ හරි පිටින් එන දෙයක් නෙමෙයි අප තුළමයි තියෙන්නේ. ඒ නිසා අපේ ලොකු වගකීමක් තියෙනවා. අප තුළ මුළු විශ්වයම තියෙන බව තේරුම් ගන්න. හොඳ නරක දෙකම. ඒ කියන්නේ අප තුළ බුද්ධ බලයත් ක්‍රියාත්මක වෙන සාධක තියෙනවා, මාර බලයත් ක්‍රියාත්මක වෙන සාධක තියෙනවා. අපාගත වෙන්න පුළුවන් සාධක තියෙනවා. දිව්‍යෝත්පත්තියක් ලබන්න පුළුවන් සාධක තියෙනවා. බ්‍රහ්මෝත්පත්තියක් ලබන්න පුළුවන් සාධක තියෙනවා. ආර්ය භාවයටපත් වෙලා නිවන් දකින්න පුළුවන් සාධක තියෙනවා. ඒ සාධක මේ විශ්වයේ පවතින අනිත් සාධකත් අතර අන්තර් සම්බන්ධතාවයක් පවත්වනවා.
හැබැයි එක වෙලාවකට එක වගේ සාධකයි සම්බන්ධ වෙන්නේ. ක්වොන්ටම් එන්ටැන්ගල් කියන්නේ ඒකයි. මෛත්‍රිය, කරුණාව, දයාව, අනුකම්පාව ඇති වෙනකොට අපි සම්බන්ධ වෙන්නේ මේ විශ්වයේ ඉන්න අන්න ඒ වගේ චිත්ත ස්වරූප තියෙන ජීවින් එක්ක, ආත්මත් එක්ක. ඒ නිසා අපි මේ අපේ කෙටි ජීවිතය තුළ අට්ටාරිය පුද්ගලයන් බවට පත් වෙනවා. අෂ්ටාරිය පුද්ගලය, අට්ටාරිය පුද්ගලයා. ඒ කියන්නේ සෝවාන් මාර්ගයේ ඉන්න, සෝවාන් ඵලයේ ඉන්න, සකදාගාමී මාර්ගයේ ඉන්න, සකදාගාමී ඵලයේ ඉන්න පුද්ගලයන් වශයෙන් ක්‍රියාත්මක වෙන්න පුළුවන්. බලවේග ශක්තිය අප තුළ තියෙනවා. ඒවා පිටින් එන දේවල් නෙවෙයි. ඒ නිසා අපි යහපත් ජීවිතයක් ගත කරනවා කියන්නේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ ගමන් කරනවා කියන්නේ දන් දෙනවා, සිල් රකින්නවා, භාවනා කරනවා කියලා කියන්නේ අප තුළ ඒ යහපත් ශක්ති වර්ධනය කර ගැනීම. ඒ වර්ධනය කිරීම අපි තනියෙන් කරන දෙයක් නෙවෙයි. එය සිද්ධ වෙන ක්වොන්ටම් එන්ටැන්ගල් මගින්. මමයි කියන මොබයිල් එක යම්කිසි ෆ්‍රීකවන්සි එකකට ටියුන් වුණාම විශ්වයේ තියෙන සේරම ඒ ෆ්‍රීකවන්සි එකේ තියෙන මොබයිල් එක ටියුන් වෙනවා. ඒ වගේ එක මනුස්සයෙක් තුළ යකෙක් ඉන්න පුළුවන්, පෙරේතෙක් ඉන්න පුළුවන්, තිරිසනෙක් ඉන්න පුළුවන්, නිරිසතෙක් ඉන්න පුළුවන්, දෙවියෙක් ඉන්න පුළුවන්, බ්‍රහ්මෙක් ඉන්න පුළුවන්, රහතන් වහන්සේ නමක් ඉන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ඒ තත්ත්වයට අනුගත වෙන්න පුළුවන්. ඒ අනුගත වෙන්න පුළුවන් මොකද ඒ නෝට් එක අපේ සිතාරයේ තියෙනවා. එක එක වෙලාවට එක එක නෝට් එකයි වයිබ්‍රේට් වෙන්නේ. ඒ වයිබ්‍රේට් වෙනකොට සිතාර සමහරක් තියෙනවා සමකම්පන වෙන නාඩි. sympathetic vibration කියලා එකට කියන්නේ. ශ්‍රුතිය වාදනය වෙනකොට එක තතක සිතාරේ ඊට අනුගතය ඉබේම වාදනය වෙන ඔටෝමැටික් කම්පන තරංග වයර් දිනනවා සිතාරවල. ඒ වගේ අපි අපේ හිත යහපත් තත්වයකට කම්පනය කරනවා නම්, වයිබ්‍රේට් කරනවා නම් මේ මුළු මහත් විශ්වයේ දෘශ්‍යමාන අදෘශ්‍යමාන ඉන්න නොයෙක් සත්‍යයන් එක්ක අපිට මේ ක්වොන්ටම් එන්ටැන්ගල්මන්ට් කියන ක්වොන්ටම් ජාලයට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ හින්දා මේ ආත්මයේදී උනත් අපිට rahat වෙන්න, මාර්ගඵල ලබන්න බැරි කමක් නැහැ. බුදුහාමුදුරුවෝ කියලා තියෙනවා උන්වහන්සේ පිරිනිවන් පාන පෑවට පස්සේ අවුරුදු 5000ක් යනකල් උන්වහන්සේ තුළ බුද්ධත්වයේදී අවදි වෙච්ච ඒ බුද්ධ ශක්තිය මේ විශ්වයේ පවතිනවා කියලා. හැබැයි කේන්ද්‍රගත වෙලා මධ්‍ය මණ්ඩලයත් එක්ක කේන්ද්‍රගත වෙලා විද්‍යාඥයෝ නාසා අධ්‍යයන හොයාගෙන තියෙන චන්ද්‍රිකා යවලා ලෝකයේ තියෙන ගුරුත්වාකර්ෂණය බැනලා චන්ද්‍රිකා දෙකකින් ගුරුත්වාකර්ෂණය අඩු, ගුරුත්වාකර්ෂණය කියන්නේ කාම ශක්තිය, අධ්‍යයන ශක්තිය, පොළොවට බැඳ ගන්න ශක්තිය අඩුම තැන තමයි ලංකාව. මධ්‍ය මණ්ඩලයේ තියෙන ලංකාව මැද්දේ. ඒකේ අනිත් පැත්තේ තමයි බර්මුඩා ට්‍රයැන්ගල් එක තියෙන්නේ. ආසියානයේ ඉඳලා ඇද ගන්නවා එකට. ගිල ගන්නවා. නැව් ගිල ගන්නවා. ඔළුපාරු ගිල ගන්නවා. ලංකාවේ
ගැන උනන්දුව දක්වන්නේ විශ්වයට යන්න පුළුවන් දොරටුව තියෙන ලංකාවේ කියලා. ඒ කියන්නේ ගුරුත්වාකර්ෂණ අයුබට ලංකාව කියලා. බුදුහාමුදුරුවෝ මහා පරිනිබ්බාන සූත්‍රයේ නිවන් පින්වන් පාන්න ආසන්නයේදී කියලා. රාතන් අතේ වහන්සේ පින්වන් පෑට පස්සේ අපි කොහොමද රාත් වෙන්නේ නිවන් දකින්න කියලා. ඉතින් කියලා අනුගත වෙන්න පුළුවන් ශක්ති කේන්දර 4ක් තියෙනවා මධ්‍ය මණ්ඩලයේ. මං සිද්ධාර්ථ වාසී ඉපදිච්ච තැන, බුදු වෙච්ච තැන, ධම්සක් පවත්වපු තැන, පිරුණාන් පාපු තැන. ඒ බුද්ධ ශක්තිය කේන්ද්‍රගත වෙලා තියෙනවා. අන්තර්ගත වෙලා තියෙනවා. අන්න ඒ ශක්තියට අනුගත වෙලා බොහොම පහසුවෙන් මාර්ගඵල ලබන්න පුළුවන් කියලා බුදුහාමුදුරුවෝ දේශනා කළා තියෙනවා. ඒ ස්ථාන වලට යන්නම ඕනේ නැහැ. ලෝකේ කොහේ හිටියත් විශ්වයේ කොහේ හිටියත් ඒ ශක්තියත් එක්ක ක්වොන්ටම් එන්ටැන්ගල් මගින් සම්බන්ධ වෙන්න පුළුවන්. බ්‍රහ්ම ලෝකෙ එක්ක දිව්‍ය ලෝකෙ එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මෙහි ඉඳගෙන. ඒ පිළිබඳ අත්දැකීම් භාවනා යෝගීන්ට තියෙන්න පුළුවන්. ඒ භාවනාවලදී එක එක මට්ටම් වලට හිත ගමන් කරනවා. ධානයෙන් ධානයට එක එක මට්ටම් වලින්. කාමාවචර මට්ටම් වලින්. රූපාවචර මට්ටම් වලට ගිහිල්ලා. එයින් අරූපාවචර මට්ටම් වලට ගිහිල්ලා. එයින් පස්සේ අනිමිත්ත මට්ටම් වලටත් ගිහිල්ලා. නිර්වාණ සාක්ෂාත් වෙන මට්ටමට හිත වැඩ කරනවා සමහර අයගේ ධ්‍යාන භාවනාවලදී හිත. ඒ මොකද ඒ සාධක වලට අනුගත වෙන්න පුළුවන් අල්ප සාධකයක් කුඩා සාධකයක් මේ මහා සාධකයේ කියන මේ බබයක් වන මේ ශරීරය තුළ තියෙනවා. අපි හැමෝම තුල තියෙනවා. ඒ සාධක වලින් අපට හිතකර සාධක තෝරගෙන අහිතකර සාධක බැහැර කරන්න පුළුවන් ශක්තියක් අපි ගාව තියෙනවා. ඒකට තමයි මහා ප්‍රඥාව කියලා කියන්නේ. බුදු වෙන්න පාවිච්චි කරන ඒ වුණාට අල්ප ප්‍රමාණික ප්‍රඥාව අපතුල තියෙන්න පුළුවන්. අර මං කලින් කියවනේ මහා පඤ්ඤා සූත්‍රයේ සංයුක්ත නිකායේ පස්වෙනි කාණ්ඩයේ දෙවෙනි කොටසේ 256 පිටුවේ තියෙන සත්පුරුෂ සංසේවනේ. ඒ සඳහා සත්පුරුෂයන් හොයාගෙන යන්න ඕනේ. අප තුළ සත්පුරුෂ භාවය හදා ගන්නකොට කියන්නේ අපි ඒ මට්ටමට අපේ හිත ටියුන් වෙනකොට හිත කියන්නේ අපේ අධ්‍යාත්මය. ඒත් එක්ක අපි නොදැනුවත්වම විශාල සම්බන්ධතාවයක් ඇති වෙනවා. ඒ සම්බන්ධතාවය නිසා ඇති වෙන ලොකු බලය තමයි කියන්නේ අපි යාමකට යවන දේවතා බලයක්. ඉෂ්ට දේවතා බලයක් තියෙනවා කියලා. දෙවි දේවතාවරු අපට උපකාර කරනවා කියලා. දෙවි දේවතාවුන්ට නෙවෙයි බුදුවරයෙකුටවත් බෑ තව කෙනෙකුට උපකාර වෙන්න. ලෝතර බුදු වුණත් තව කෙනෙකුට නිවන් දක්වන්න බෑ. ඒකට අවශ්‍ය වාසනාව පුද්ගලයෙක් ගාව නැන්න. ඒ කියන්නේ සාධකේ නැන්න. ඒකනේ ජේතවනාරාමයේ බුදුහාඳුර අවුරුදු 20ක් වැඩි හිටියා. අල්ලපොඩි හිමි චුන්දුසු කියලා අපාගත වුණේ බුරුම් මාගෙන කාල. ගී ජීවිතේ මතනාවච දේවදත්ත තෙරුන් වහන්සේ අපාගත වුණේ. ජේතවනාරාමයේ වැඩි ඉඳලා මොකද ඒකට අනුගත වෙන සාධකයක් ඒ වෙලාවේ අවදි වෙලා තිබුණේ නැහැ. හැබැයි දේවදත්ත තෙරුන් වහන්සේ කවදාහරි පසේ බුදු කෙනෙක් කියලා නිවන් දකින්නයි කියලා බුදුහාඳුරුම ප්‍රකාශ කරලා තියෙනවා. ඒ කියන්නේ දේවදත්තට ගාවත් නිවන් දකින්න පුළුවන් බලයේ ශක්තිය තියෙනවා. ඒ සාධකේ තියෙනවා. ඒ සාධක අපි හැමෝම ගාම තියෙනවා. ඒ නිසා මා අද මේ විද්‍යාත්මක සිද්ධාන්තයක් ගැන සාකච්ඡා කළේ ක්වොන්ටම් එන්ටැන්ගල්මන්ට් කියලා. ඒක භෞතික වස්තුන් අතර පමණක් නෙවෙයි අධ්‍යාත්මික ජීවීන් අතරත්
පවත්වන්න පුළුවන් අන්තර් සම්බන්ධතාවයක්, අන්තර්ජාල සම්බන්ධතාවයක් කියන එක පෙන්වන්න කරා. ඒ සම්බන්ධතාවය අර ෆ්‍රීකවන්සි තියලා. ෆ්‍රීකවන්සි කියලා කියන්නේ ඒ ප්‍රමාණයකට. ඒවට කියන්නේ සංඛ්‍යාත විද්‍යාව කියලා අද හඳුන්වනවා. ඒ ඩිජිටල් ක්‍රමයට. ඒකට ඒ ඩිජිට් එකට අපේ හිත ගියාම ඒ සංඛ්‍යාවට ඒකට කාගවත් උපකාර අපට අවශ්‍ය නැහැ. උපකාරී මේ ලැබෙනවා. අපි හොඳ අතට පෙරලෙනකොට ඒකට උදව් වෙලා තියෙනවා. නරක අතට පෙරලෙනකොට අපි වට කරගන්න අරක පෙරේතයේ භූතයේ යක්කු කුම්බාණ්ඩු ඉන්නවා. මේ ලෝකයේ හොඳින් නරකින් දෙකීම පිරිච්ච ලෝකයක්. මේ ලෝකයේ මාර බලයක් තියෙනවා, බුද්ධ බලයක් තියෙනවා, දේව බලයක් තියෙනවා, බ්‍රහ්ම බලයක් තියෙනවා, මනුෂ්‍යකමක් තියෙනවා, අමනුෂ්‍යකමක් තියෙනවා. ඒ යම් කිසි සාධකයක් මත කරගෙන භාවිතා කිරීම. භාවනා කියන්නේ භාවිතා කරනවා. ක්වොන්ටම් එන්ටැගල් මගින් අපිට බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා ඇසුරු කරපු ඒ තත්ත්වවලට පත්වෙච්ච නොයෙක් ජීවින් එක්ක මනුෂ්‍ය ලෝකේ, දිව්‍ය ලෝකේ, බ්‍රහ්ම ලෝකේ ඉන්න ඒ උත්තමයන් එක්ක අපිට සම්බන්ධතාව පවත්වන්න පුළුවන්කම තියෙනවා. ඒම සම්බන්ධතාව ඇති වෙන බව මං හිතනවා භාවනා යෝගීන්ට සාක්ෂාත් වෙලා ඇති කියලා. අපිට අපේ ඉදිරියදා ජීවිතයේදී යක්කු පෙරේතයේ භූතේ වට කරගෙන ඉන්නේ නැතුව දෙවිවරුන් බ්‍රහ්මයන් වට කරගෙන ආර්ය පුද්ගලයා වට කරගෙන ක්වොන්ටම් මාර්ගයේ ළඟට යන්න ඕනේ නැහැ. ඉන්නේ කොතන? එතන ඉඳගෙන. මේ බුද්ධ බලය කියන එක තනක් නැහැ. එහි පස්සිකෝ කියන්නේ, එහි කියන්නේ ඉම කියන්නේ මේ, එහි කියන්නේ ඒක බහුවචන. මේ කියලා කියන්න පුළුවන් හැම තැනකම. සාන්දිකෝ කියන්නේ දැන් කියන්න පුළුවන්. Here and now කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ. ඕනම තැනක ඕනම වෙලාවක අපිට ඒ සම්බන්ධතාවය පවත්වන්න පුළුවන්. අපායේ ඉඳද්දි බ්‍රහ්ම ලෝකයේත් එක්ක සම්බන්ධකම් පවත්වලා බ්‍රහ්ම ලෝකයට යන්න පුළුවන් ඊළඟ ආත්මෙ. බ්‍රහ්ම ලෝකේ හිටියත් අපායත් එක්ක සම්බන්ධකම් පවත්වලා ඊළඟ ආත්මෙ අපායට යන්න පුළුවන්. මනුෂ්‍ය ලෝකේ හිටියත් එහෙමයි. ඒ නිසා අප තුල තියෙන මේ සාධකවල බලය අනන්තයි, අප්‍රමාණයි. ඒ බලය ඉබේම පාවිච්චි වෙන ක්වොන්ටම් එන්ටැන්ගල්මන්ට් කියන ක්වොන්ටම් අන්තර්ජාල සම්බන්ධතාවය ගැන අපිට තේරුම් ගියොත් අපිට පුළුවන්කම තියෙනවා විශාල විප්ලවයක් මේ විශ්වයේ ඇති කරන්න. නොයෙක් විද්‍යාඥයන්, දාර්ශනිකයන්, යෝගාචරයන්, ලේඛකයන් අනාවක පහල කළා තියෙනවා. 20 අවුරුද්දෙන් පස්සේ මේ ලෝකේ භෞතික සංස්කෘතිය යටපත් වෙලා අධ්‍යාත්මික සංස්කෘතියක් උදා වෙන යුගයක් පහළ වුණා කියලා. අන්න ඒ සංස්කෘතියට උඩ අනුව අප තුළ තියෙන යහපත් සාධක භාවිතා කරමින් අවදි කර ගනිමින් ඒ සඳහා උපකාරවත් වෙන සත්පුරුෂයන් සමග නොයෙක් ආත්මවල, නොයෙක් භවවල, නොයෙක් ලෝකවල ඉන්න සත්පුරුෂයන් හා සංසේවනය කරමින් ක්වොන්ටම් එන්ටැන්ගල් මගින් අපිට විශාල අධ්‍යාත්මික විප්ලවයක් මේ ලෝකයේ තුළ පවණක් නෙවෙයි, මේ මුළු මහත් විශ්වය තුළම ඇති කරන්න පුළුවන්. ඒ ඇති කරන්න පුළුවන් බව බුදුහාඳුරෝ වදාළලා තියෙනවා කියලා වාර්තා වෙලා තියෙනවා. උන්වහන්සේ මතු කරගත්ත බුද්ධ ශක්තිය අවුරුදු 5000ක් කල් යනකම්
මේ ලෝකේ තියෙනවා. මධ්‍ය මණ්ඩලයේ ලංකාවේ මධ්‍ය මණ්ඩල කේන්ද්‍රගත කරගෙන දැන්ට ගත වෙලා තියෙන්නේ 5000න් 2600 ගානයි. 2500කට ආසල් ගන්න තව ඉතිරිලා තියෙනවා. අන්නේ කාලය තුල මේ ලෝකයේ මේ විශ්වයේ අනන්ත අප්‍රමාණ තලවල අධ්‍යාත්මික විප්ලවයක් අධ්‍යාත්මික යුගයක් බිහි කිරීමේ හැකියාව ඒ හැකියාව නැති සාධක අපි හැම කෙනෙක් තුළම තියෙනවා. ඒ බව කියා සිටින්නයි මං අද මේ දේශනය පැවැත්වුවේ.